ඈ නිවෙනවා. මම හිතන්නේ ජීවිතේට සංගීතය කියන්නේ ඉතාම වැදගත් දෙයක්. නමුත් සංගීතය කරන කෙනෙක්ට ආත්ම විශ්වාසය කියන්නේ ඊටත් වඩා වැදගත් දෙයක්. මම හිතන්නේ ජීවිතේ මොන දේ කරන්නත් ආත්ම විශ්වාසය තියෙන්න ඕනේ. ඒ ආත්ම විශ්වාසය මට නැති වුණ කාලෙකුත් තිබ්බා. ඒකට හේතුව මගේ කොණ්ඩේ අඩු වීම. ඉතින් ඒකට මට හොඳ සොලියුෂන් එකක් දුන්නා DHI එකෙන්. ඉතින් අවුරුදු 7කටත් ආසන්න කාලයක් තිස්සේ මම මගේ එදිනෙදා ජීවිතේ, ඒ වගේම මියුසික් ජීවිතේ බොහොම සැහැල්ලුවෙන්, බොහොම ආත්ම විශ්වාසයෙන් කරගෙන යනවා. ඉතින් ඒකට DHI එකට තැන්ක්ෆුල් වෙන ගමන් මට ආදරය කරන, මම විශ්වාස කරන ඔබ සියලු දෙනාට DHI මම රෙකමෙන්ඩ් කරනවා. ඇවිල්ලා ඒ විශ්වාසය තවත් ඔපනංවා ගන්න, තව විශ්වාසය වැඩි කරගන්න ඇවිල්ලා බලන්න.